ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක ඇන්ජලෝ මැතිව්ස් පසුගියදා විදේශ මාධ්‍යයක් සමග කළ විශේෂ වැඩසටහනකදී තමගේ ක්‍රිකට් ජීවිතයේ තමදුටු දක්ෂතුම් ක්‍රීඩකයන් ඇතුළත් කරගනිමින් ලෝක කණ්ඩායමක් නම් කරලා තියෙනවා. විශේෂත්වය තමයි ලංකා කණ්ඩායමේවත් නායකයෙක් විදිහට හරියට වැඩ පෙන්වන්න බැරි වුණු අරවින්ද මේ කණ්ඩායමේ නායකයා විදිහට නම් කරලා තිබීම. ඒ වගේම මැතිව්ස් තව වෙනස් තීරණයක් අරගෙන තියෙනවා. ලංකා කණ්ඩායමේ මෙතෙක් කාලෙකට බිහි වුණු හොඳම අංක තුන ප්‍රතිකරු කුමාර් සංගක්කාර ආරම්භක ප්‍රතිකරු විදිහට නම් කරලා තියෙනවා. සංගාගේ ආරම්භක සගයා විදිහට නම් කරන්නේ ජාත්‍යන්තර ක්‍රිකට් පිටියේ වැඩිම ලකුණු ලාභී සචින් තෙන්ඩුල්කර්. මේ කණ්ඩායමේ කඩුල් රකින්නා විදිහට නම් කරලා තියෙන්නේ සංගක්කාරවම තමයි. අංක තුන ප්‍රතිකරුවා විදිහට ගාෆිල් සෝබස් සහ විවියන් රිචඩ්සන්ගෙන් පස්සේ කොදෙව් දේශීය ක්‍රිකට් ලෝකයට උරුම කළ බ්‍රයන් ලාරා නම් කරන බවත් කියලා තියෙන මැතිව්ස් කණ්ඩායමේ නායකයා අරවින්දව තමයි අංක හතර ක්‍රීඩකයා විදිහට නම් කරන්නේ. අංක පහ ක්‍රීඩකයා විදිහට නම් කරන්නේ දඟපන්දු යවන්නන්ට එරෙහිව හොඳින්ම පිත්ත හසුරවන්න පුළුවන් මහේල ජයවර්ධන කියලා යෝජනා කරන මැතිව්ස් කණ්ඩායමේ අංක හය ප්‍රතිකරු ස්ථානයට තමදුටු දක්ෂතම තුන් ඉරියව් ක්‍රීඩකයා විදිහට මැතිව්ස් හඳුන්වන ජැක් කලිස් නම් කරනවා කියලා තියෙනවා. මැතිව්ස්ගේ කණ්ඩායමේ දඟපන්දු යවන්න දෙන්නා විදිහට ලෝකයේ බිහිවුණු දක්ෂතම පිටදඟ පන්දු යවන්නා වන මුත්තයා මුරලිදරන් සමගින් ලෝකයේ බිහිවුණු දක්ෂතම පාදක පන්දු යවන්නා ෂේන් වෝඩ් නම් කරන බවත් මැතිව්ස් කියලා තියෙනවා. කණ්ඩායමේ වේග පන්දු බැලේනිය නම් කරද්දී වසින් අක්‍රම් මුලින්ම තෝරගන්න මැතිව්ස් කියන්නේ කාලයක් ලෝකයේ ප්‍රතිකරුවන්ගේ බීත්කාවක් වුණ අක්‍රම් ලෝක කණ්ඩායමේ ඉන්න ඕනම ක්‍රීඩකයෙක් කියලා. තවත් වමත් වේග පන්දු යවන්නෙක් වන චමින්ද වාස් ආසියා උපමහාද්වීපයෙන් පෙන්නපු දක්ෂතාවත් එක්ක ලෝක කණ්ඩායමට ඉන්න ඕන ක්‍රීඩකයෙක් කියලා මැතිව්ස් කියනවා. අවසාන වශයෙන් ඔස්ට්‍රේලියාව ක්‍රිකට් පිටියට දායාද කළ ග්ලෙන් මැග්‍රාත්, මැග්‍රාත්ගේ පන්දුවල තිබුණු පාලනය ඉලක්කයක ඔහුත් ලෝකයේ බිහිවුණු හොඳම පන්දු යවන්නෙක් කියලා තමන්ගේ කණ්ඩායමේ තීරීම අවසන් කරන මැතිව්ස් කියන්නේ මේ තමයි මගේ කණ්ඩායම, ඔයාලත් ඔයාලගේ කණ්ඩායම තෝරන්න කියලා. අපිත් කියන්නේ ඔයාලත් ඔයාලගේ ලෝක කණ්ඩායම අපිට කමෙන්ට් කරන්න කියලා. ක්‍රිකට් පිටියේ සිදුවන සුවිශේෂ දේවල් බලන්න තවමත් ඔයා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් ඒක මතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ තවත් යහළුවෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකා තුලින් ඔබට සුබ දවසක්.